ආයුබෝවන් යාළුවනේ database management system question set series එකේ 26 වෙනි question set එක ගැන කතා කරන වීඩියෝ එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔයාලට මතක ඇති මේ question set එකේ questions අදාළ වෙන්නේ 16 වෙනි question set එකේ අපි කතා කරපු scenario එකට කියලා. දැන් මුලින්ම අපි පළවෙනි ප්‍රශ්නේ බලමු. පළවෙනි ප්‍රශ්නේ කියලා තියෙන්නේ find the sum of the marks obtained by Amanda Moses in all the subjects of the first term. පළවෙනි වාරේ සියලුම subjects වලට Amanda Moses කියලා සිසුවිය ලබාගත්තු ලකුණු වල මුළු එකතු හොයාගන්න කියලා තමයි මෙතනදී අපිට කියලා තියෙන්නේ. මෙතනදී මුළු එකතු හොයාගන්න sum කියන option එක තමයි පාවිච්චි කරන්නේ. මම දැන් ඒකට අදාළ query create කරගන්නම්. term name එක සහ සිසුවියගේ නම ලබා දෙන්න ඕන නිසා මම මෙතනට student table එක සහ exam term table එක inner join කරගන්නවා. දැන් මම මේ query එක execute කරගන්න. එතකොට ඔයාලට පේනවා Amanda Moses කියන සිසුවිය පළවෙනි වාරයේදී ලබාගත්තු ලකුණු වල මුළු එකතුව 265ක් කියලා මෙතනදී අපිට ලැබෙනවායි කියලා. දැන් අපි මෙතනදී අපිට ලැබිච්ච පිළිතුර නිවැරදිද කියලා බලමු. මුලින්ම අපි මේ Amanda Moses කියන ස්ටුඩන්ට් ගේ index number එක බලමු. මෙයාට අදාළ index number එක STU004 කියන එක. ඒ වගේම exam term එකට අදාළ term ID එක කියන එක ගන්න පුළුවන්. දැන් STU004 කියන ස්ටුඩන්ට් ගේ සියලුම subjects වලට අදාළව පළවෙනි වාරය තුලදී ලබාගත් ලකුණු තමයි මේ තියෙන්නේ. දැන් මේ ලකුණු තුන එකතු කරාම එන value එක බලමු. දැන් අපිට මේ විෂයන් තුන එකතු කරාම එන මුළු ලකුණු විදියට 265ක් ලැබෙනවා. මේ ආන්සර් එකම තමයි අපිට query එකේ ලැබිලා තියෙන්නේ. ඒක නිසා මෙතනදී අපිට ලැබිච්ච පිළිතුර නිවැරදි කියලා තහවුරු කරගන්න පුළුවන්. දැන් දෙවෙනි ප්‍රශ්නේ බලමු. දෙවෙනි ප්‍රශ්නේදී කියලා තියෙන්නේ what is the sum of the marks obtained by Nisansala Vikramanayaka, a student studying in class 11B for all subjects in second term. 11B කියන ක්ලාස් එකේ ඉගෙන ගන්න නිසංසලා වික්‍රමනායක කියන සිසුවියගේ සියලුම සබ්ජෙක්ට්ස් වලට දෙවෙනි වාරය ඇතුළතදී ලබාගත්තු ලකුණු වල එකතුව තමයි මෙතනදී අහලා තියෙන්නේ. දැන් මම මේ දෙවෙනි ප්‍රශ්නට අදාළ query එක create කරගන්නම්. දෙවෙනි ප්‍රශ්නේ පළවෙනි ප්‍රශ්නයට සමාන නිසා මම මේකේ query එකම දාගන්නම්.
මම මේ query එක execute කරන්න. execute කරාම ඔයාලට බලා ගන්න පුළුවන් දෙවෙනි වාරේ නිසංසලා වික්‍රමනායක කියන සිසුවියගේ සියලුම සබ්ජෙක්ට්ස් වල ලකුණු වල එකතුව මෙතනදී අපිට 248.5ක් විදියට ලැබෙනවයි කියන එක. දැන් මේ පිළිතුර නිවැරදිද කියලා බලමු. මෙතනදී ස්ටුඩන්ට් අදාළ ඉන්ඩෙක්ස් නම්බර් එක වෙන්නේ STU008 කියන එක. ඒ වගේම exam term එකට අදාළ term ID එක වෙන්නේ 2 කියන එක. දැන් මේ ස්ටුඩන්ට් අදාළ සබ්ජෙක්ට්ස් වල ලකුණු බලමු. දැන් මේ තියෙන්නේ STU008 කියන ඉන්ඩෙක්ස් නම්බර් එකට අදාළ සිසුවියගේ තොරතුරු. මේ තියෙන්නේ දෙවෙනි වාරයට විතරක් අදාළ ලකුණු ටික. දැන් මම මේ ලකුණු ටිකේ මුළු එකතුව ගන්නවා. දැන් ඔයාලට පේනවා මෙතනදී මට මුළු එකතුව විදිහට ආවේ 248.5ක් කියලා. ඔයාලට මතක ඇති අපිට query එකකිනුත් ආවේ මේ value එකමයි කියලා. එතකොට අපිට මේ query එක හරහා ආපු value එක නිවැරදි කියලා මේ හරහා තහවුරු කරගන්න පුළුවන්. දැන් අපි තුන්වෙනි question එක බලමු. තුන්වෙනි question එකේ කියන්නේ find the sum of the marks obtained by Sajitra Wickramasinghe STU003 in mathematics and science in the first term. පළවෙනි වාරේ සචිත්‍ර වික්‍රමසිංහ කියන සිසුවා mathematics සහ science කියන subject දෙකට ලබාගත්ත ලකුණු වල එකතු හොයාගන්න කියලා තමයි මෙතනදී අපිට කියලා තියෙන්නේ. දැන් මම මේකට අදාළ query එකක් create කරගන්නම්. මම මේ query එක execute කරන්න. execute කරාම අපිට result එකක් එනවා 101.74යි කියලා. දැන් මේ query එකෙන් ආපු result set එක නිවැරදිද කියලා තහවුරු කරගමු. මුලින්ම exam term එකට අදාළ ID එක 1, ඒ වගේම subject එකට අදාළ IDs දෙක, mathematics වලට එකක්, science වලට 2 කියන එකත් ගන්න පුළුවන්. දැන් marks බලමු. මේ තියෙන්නේ STU003 කියන ස්ටුඩන්ට් අදාළ වෙන marks වල records ටික. මේ තියෙන්නේ mathematics සහ science subjects වල පළවෙනි වාරයේ සහ දෙවෙනි වාරයේ ලකුණු ටික. දැන් මම පළවෙනි වාරයේ ලකුණු ටික විතරක් ගන්නම්.
දැන් මම මේ ලකුණු දෙක එකතු කරාම මට වැලියු එක විදියට 101.74ක් කියලා එනවා. ඔයාලට මතක ඇති මේ ආන්සර් එකම තමයි මෙතනදී query එකෙත් මට ආවේ කියලා. ඒ අනුව මේ query එකෙන් මට ආපු උත්තර නිවැරදි කියලා මෙතනදී තහවුරු වෙනවා. දැන් අපි හතරවෙනි ප්‍රශ්නේ බලමු. හතරවෙනි ප්‍රශ්නේ කියලා තියෙන්නේ find the sum of the marks obtained by all the students of class 11B in the subject of mathematics in the second term examination. මෙතනදී කියලා තියෙන්නේ 11B class එකේ සියලුම සිසුන් දෙවෙනි වාර පරීක්ෂණයේ mathematics subject එකට ලබාගත්තු ලකුණු වල එකතු හොයන්න කියලා. දැන් මම මේකට අදාළ query එකක් create කරගන්නම්. මේ query එක execute කරගන්න. execute කරගත්තම මට මෙතනදී මුළු එකතු විදියට 301.06ක් ලැබෙනවා. දැන් මේ පිළිතුර නිවැරදිද කියලා බලමු. මෙතනදී mathematics subject එකේ ID එක විදියටත් second term එකේ ID එක දෙක විදියටත් ගන්න පුළුවන්. ඊළඟට බලමු 11B class එකේ ඉන්න students ලා 11B class එක අදාළ වෙන class ID එක දෙක. එතකොට 11B class එකේ ඉන්නේ STU 00256 සහ 8 කියන සිසුන් 4 දෙනා. දැන් අපි මාක්ස් බලමු. දැන් 11B ක්ලාස් එකට අදාළ සිසුන්ගේ තොරතුරු බලමු. 2 5 6 සහ 8. දැන් මේ සිසුන් 4 දෙනාගේ ලකුණු වල මුළු එකතුව බලමු.
ඔයාලට පේනවා මෙතනදී වැලියු එක විදියට මට ලැබෙන්නේ 301.06ක් කියලා. ඔයාලට මතක ඇති කුවරයකිනුත් අපිට ලැබුණු වැලියු එක 301.06යි කියන එක. එතකොට මේ කුවරය කරා අපිට ලැබිච්ච තොරතුර නිවැරදි කියලා මේ හරහා තහවුරු වෙනවා. යාළුවනේ 26 වෙනි question set එක ගැන කතා කරන වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.